පිනක්කු ඉතාරුංගල් හරි මම ඇතුළට එන්නද කියන්නකෝ ආන්සර් උත්තර நான் உள்ளே வரலாமா ගාන් උල්ලේ බලලාමා අන්න හරිදා ගන්න එයාලත් නැති අය ඉස්සරහට ලියන්න සුබ අලුත් අවුරුද්දක් වේවා இனி புத்தாண்டு வாழ்த்துக்கள் මේ පුத்தாண்டு வாழ்த்துக்கள் මෙහි නවතින්න මෙහි නවතින්න நில்லுங்கள் ඔව් මොකද இங்கே நில்லுங்கள் ඉංගේ නිල්ලුංගල් මෙහි නවතින්න ඉංගේ නිල්ලුංගල් බලන්න පුතේ ඔයාලා ලියලා තියෙන එකේ අර ලයනෝ මූර්ධ ලයනෝ ඒව දාලානේ ඒව පොඩ්ඩක් අර යටින් ඉරක් ඇඳලා කපලා යටින් ඉරක් ඇඳලා හරි අකුර ලියා ගන්න හරි ඊළඟට අහස නිල් පාටයි வானம் நீல நிறம் நீல நிறம் වාන நீல very good வானம் நீல நிறம் හරිද පුතේ හරි කවුරුන් ලියා ගන්න වෙලාව ඕන නම් අහන්න හරි வானம் நீல நிறம் ලියවනේ මම එළියට යන්නද நான் வெளியே போகலாமா நான் வெளியே போகலாமா நான் வெளியே போகலாமா நான் வெளியே போகலாமா මේ පුතේ வெளியே කියද්දි ලයන්න මූර්ධජ වෙන්න ඕන හරිද வெளியே කියද්දි ලයන්න මූර්ධජ සුබ නත්තලක් වේවා இனிய நத்தார் வாழ்த்துக்கள் இனிய நத்தார் வாழ்த்துக்கள் இனிய நத்தார் வாழ்த்துக்கள் ඉනිය නත්තාර් வாழ்த்துக்கள் බලන්න வாழ்த்துக்கள் කියද්දී අල්තයන්නකොත් එක්කයි යන්නේ வாழ்த்துக்கள் කියවද්දී කොහොමද வாழ்த்துக்கள் අල්තයන්න ශබ්ද වෙනවා வாழ்த்துக்கள் ඉනිය නත්තාර් வாழ்த்துக்கள் ඉනිය නත්තාර් வாழ்த்துக்கள் අතනින් ඉඳ ගන්න அங்கே இருங்கள் அங்கே இருங்கள் அங்கே இருங்கள் දෙකම පාවිච්චි කරන්න පුළුවන් අපි දෙකම පාවිච්චි කරනවා ගැටලුවක් නැහැ අංගේ ඉරුංගල් කියනවා අංගේ උත්කාරුංගල් කියන්නත් පුළුවන් ගැටලුවක් නැත